ඒත් එක්කම අපි කැප්සූල් එක පිළිබඳවත් කතා කරන්න ඕන රොෂිකා. දැන් අපි කන්ඩිෂනර් එකක් විදිහට මේකට අපිට හෙයාර් ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන්, ෂැම්පු එකක් පාවිච්චි කරන්න පුළුවන් මේ හිස කෙස් පිරිසිදු කරගන්න. ඒ රූසිලෝන් ආයතනයෙන් ඒ සඳහා ඒ නිෂ්පාදන හඳුන්වා දීලා තියෙනවා. ඒ වගේම අපි කැප්සූල් එක පිළිබඳවත් කතා කරමු. ඒ අපිට කොයි වගේ ප්‍රතිලාභද ලබා ගන්න පුළුවන්කම තියෙන කියලා ඒ හරහා. ඔව්, අපි දන්නවා රුවාලංකරණයේදී බාහිර සත්කාර වගේම අභ්‍යන්තර පෝෂණය වැදගත්. ඉතින් එතනදී විශේෂයෙන් කෙනෙක්ගේ හිසකෙස් විශාල වශයෙන් හිසකෙස් යනවා නම්, හිසකෙස් කැඩෙනවා නම් එතන තියෙන පෝෂණය පිළිබඳව ගැටලුවක්. අභ්‍යන්තර පෝෂණය පිළිබඳව ගැටලුවක්. ඒ වෙනුවෙන් තමයි අපි හෙයාර් ග්‍රෝත් කැප්සූල් එක හඳුන්වලා දීලා තියෙන්නේ. මේකේ තියෙනවා neem powder, papaya leaf extract, ඒ වගේම ඇලෝ වේරා එක්ස්ට්‍රැක්ට්. අන්තර්ගත කළ විශේෂයෙන් අපේ රූසිලෝන් නිෂ්පාදනය කරන කැප්සූල් වල තියෙන සුවිශේෂත්වය තමයි මේ කිසි දෙයක් ජෙලටින් කැප්සූල් එකක් නෙමෙයි. මේක වෙජිටබල් කැප්සූල් එකක් ඇතුලේ තමයි මේ තියෙන ගුණාත්මක ද්‍රව්‍ය ටික අන්තර්ගත කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසාම බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. අපි කියන්නේ කැප්සූල් එක දිනකට එක බැගින් භාවිතා කරන්න කියලා කියන්නේ හෙයාර් ග්‍රෝත් කැප්සූල් එක.